දැන් නම් පන්දුරකට ගැහුවත් AI models විසික් වෙනවා. ඉතින් මේ AI models එන විදිහට ඔයා නිකමට හිතලා බැලුවද IT industry එකේ එක්ස්පර්ට් කෙනෙක් වුණොත් කොහොමද තියෙයිද කියලා. මෙහෙමයි. ඔයාලම දන්නවනේ ලෝකෙම AI revolution එකක් වෙද්දී මේ වෙනකොට ලංකාවේ ගවර්න්මන්ට් එකෙනුත් හොඳ වැඩ ටිකක් කරන් යනවා. ඉතින් ඔයාට ඒකට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් හොඳම විදිහ තමයි සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් එක්කම AI ඉගෙන ගන්න එක. එහෙම වුණොත් ඔයාට AI නිසා අලුතෙන් හැදෙන ජොබ්ස් වලට ඇඩැප්ට් වෙන්නත් පුළුවන් වෙනවා. ඒ වගේම හොඳ සැලරි රේන්ජ් එකකට යන්නත් පුළුවන් වෙනවා. එතකොට ඉතින් ජීවිතය හොඳට එන්ජොයි කරලා අනාගතයට හොඳ ඉන්වෙස්ට්මන්ට්ස් කරන්නත් චාන්ස් එක ලැබෙනවා. ඒ වගේම තමයි අද කම්පැනිස් වල ගොඩාක් වෙලාවට හයිබ්‍රිඩ් විදිහට තමයි වැඩ. ඒ කිව්වේ ගෙදර ඉඳන් ඔෆිස් එකේ ඉඳන් ඕනම තැනක ඉඳන් වැඩ කරන්න පුළුවන්. ෆ්ලෙක්සිබල් අවර්ස් එක්ක බීච් එකේ ඉඳන් වුණත් වැඩ කරන්න පුළුවන්. කෙනෙක්ට 8-5 ජොබ්ස් එපා වෙලා නම් ෆ්‍රීලාන්ස් කරලා හරි තමන්ගේ කැරියර් එක ගොඩනගා ගන්න පුළුවන්. ස්කිල්ස් ටිකක් හදාගත්තොත් ඔයාගේම ප්‍රොඩක්ට් එකක් හදලා ඔයාගේ පිස්සු අයිඩියාස් රියැලිටි එකට ගේන්න පුළුවන්. කොහොම හරි ඔයාට මේව එක්ස්පීරියන්ස් කරන්න ඕන නම් බේසික්ස් ඉඳන් හරියට සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ඉගෙන ගන්න වෙනවා. ෂෝට් කට්ස් නෑ. ඉතින් එහෙම කරන්නත් ඔයාට සෙල්ෆ් ස්ටඩි කරන්න එපා වෙලා නම් ඔයාට පුළුවන් C Clark International Institute එකට එන්න. එතනදී ඔයාට එක්ස්පීරියන්ස් අයගෙන් මේ දේවල් හරියට ඉගෙන ගන්න පුළුවන්. ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහත් හරිම ෆ්ලෙක්සිබල්. ඉතින් ඒ කොහොමද කියලා ඔයාට දැනගන්න ඕන නම් වැඩි විස්තර වලට මේ කන්ටැක්ට් නම්බර් එකට ඔයා දැන්ම කතා කරන්න. එහෙනම් ඉතින් ඔයාට තව මේ වගේ ඉන්ටරෙස්ටිං දේවල් දැනගන්න ඕන නම් තව කෙනෙකුට මේක දැනගන්න ෂෙයා කරලා ඔයා තාම අපිව ෆලෝ කරපු නැති කෙනෙක් නම් ෆලෝ කරලා තියාගන්න..